සුබදසක් කියලා ඔයාව සාදරයෙන් පිළිගන්න IC Academy Code YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයාගේ PC එක ගොඩක් ස්ලෝද? ඔයා මොකක් හරි ෆෝල්ඩර් එකක් ඕපන් කරාම ඔයාලට ගොඩක් වෙලාවට ෆෝල්ඩර් එක ඕපන් වෙන්නේ. ඉතින් ඔයා හරි thumbnail එකේ තිබ්බ විදිහට අද ගේන්නේ ඔයාගේ PC එක කොහොමද අපි ලේසියෙන්ම ස්පීඩ් කරගන්නේ කියලා. අපිට මේකට කිසිම ඉන්ටර්නෙට් කනෙක්ට් එකක් ඕන වෙන්නේ නැහැ, software ඕන වෙන්නේ නැහැ. ඔයාගේ PC එකේ තියෙන පොඩි ෆයිල්ස් අරන් තමයි අපි මේ ටික කරන්නේ. ඉතින් මතක් කරනවා තාම IC Academy Code channel එක subscribe කරලා නැත්නම් පළවෙනි සුදු පාට subscribe button එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් subscribe කරලා නැසේ ඒ හැපෙන notification all button එක අනිවාර්යයෙන්ම දැම්මත් ඔයාලට පුළුවන් අපි දාන videos ඉස්සරහට ඔයාගේ mobile එකට හෝ desktop එකට notification එකක් මාර්ගයෙන් ගෙන ගන්න. ඉතින් අපි දැන් ටක් ගාලා යන් අපේ වීඩියෝ එකට. ඉතින් මගේ නම විසත් channel එකේ එහෙනම් අපි දැන් ටක් ගාලා අපේ වීඩියෝ එකට. ඔයාට පළවෙනි ස්ටෙප් එක වශයෙන් මම වීඩියෝ එකට ගෙනාවේ ඔයාට මුලින්ම කරන්න තියන්නේ ඔයාගේ කීබෝඩ් එකේ Windows key එකයි R key එකයි press කරලා මෙන්න මෙතන temp කියලා type කරගන්න ඕනේ TEMP කියලා. ඊට පස්සේ මෙතන OK හෝ end press කරන්න ඕනේ. press කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ගොඩක් folders වගේ නැත්නම් පොඩි common files වගේ තියෙන folder එකක් බලා ගන්න. ඉතින් මෙන්න මේ ඔක්කොම ඔයාට control A select කරලා shift delete දීලා මෙතන delete කරගන්න පුළුවන්. ඉතින් මේක ඩිලීට් කරගත්තාම ඔයාටම තේරෙයි ඔයාගේ PC එක හෝ laptop එක කොච්චර ස්පීඩ් වෙලාද කියලා. ඉතින් දෙවෙනි ස්ටෙප් එක වශයෙන් මම ගෙනාවේ මෙතන ඔයා මුලින්ම ආයෙත් අර වගේම control R press කරා මෙතන present mark එකයි temp එක I present mark කියලා මෙතන මෙන්න මේ type කරගත්තා. ඊට පස්සේ මෙතන ඔයා දැන් වෙනදී present mark temp present කියලා ඊට පස්සේ මෙතන ආයෙ enter හෝ OK කරන්න ඕනේ. ඊට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තවත් ෆෝල්ඩර්ස් ගොඩක් මම මේ කරනවා මෙන්න මේ විදිහට හැමදාම ඩිලීට් කර සතිය වගේ ඩිලීට් කරන ඉතින් තමයි මෙච්චර අඩු. ඉතින් ඔයා මේක කරලා ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඩිලීට් කරලම නැත්නම් ඔයාට මීට වඩා ගොඩක් ෆෝල්ඩර්ස් අපිට ගණන් කරගන්න බැරි වෙන තරම ෆෝල්ඩර්ස් තියෙන්න පුළුවන්. ඉතින් ඒ කීය වුණත් ඔයාට පුළුවන් control A press කරලා shift delete දීලා මේ ඔක්කොම ඩිලීට් කරගන්න. ඉතින් ෆයිල් 3ක් 4ක් විතර මෙතනින් අපිට ඉතින් ඩිෆෝල්ට්ම මෙතන ඩිලීට් වෙන්නේ නැති. ඉතින් ඔයා ඒවා ඩිලීට් කරන්න යන්න ඕනේ නැහැ. ඉතින් ඒවා අපිට පස්සේ වෙලාවට ඩිලීට් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම අනිත් ස්ටෙප් එක වශයෙන් ගෙනාවේ ඔයාගේ ෆෝල්ඩර්ස් වලට ගිහිල්ලා ඔයාට ඕන නැති ෆොටෝස්, common files ඒ වගේ ඕන නැති දේවල් ඩිලීට් කරනවා. ඉතින් මම දැන් මෙතන ඔයාලට උදාහරණයකට මේ මගේ Adobe Premiere Pro වල තියෙන files ඩිලීට් කරගන්න විදිහක් තමයි ඔයාලට මම දැන් පෙන්නන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා දැන් මෙතන මම මගේ Adobe Premiere කියන folder එකට ගියා. මෙතන Premiere Pro කියන එකට ගියා. මගේ version එක click කරලා මෙන්න මේ විදිහට මේ ටික shift delete කරගත්තා. ඉතින් ඔන්න ඔය තමයි එකත් ඉතින් වෙන්නේ. ඉතින් මේ වගේ ඉතින් අපිට delete කරගන්න බැරි file තියෙනවා. ඉතින් ඔයාව delete කරන්න යන්න ඕනේ නැහැ. ඉතින් මේක ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. ඔයාට ඕන නැති pictures, music, videos ඒ වගේ documents තියෙනවා නම් ඒවා delete කරගන්න ඕනි. ඉතින් මම අනිත් step එක නැත්නම් හතරවෙනි step එක වශයෙන් ගෙනාවේ ඔයාගේ PC එකට මුලින්ම යනවා this PC එකට. this PC එකට ගිහිල්ලා ඔයා මෙතන යන්න ඕනේ ඔයාගේ C hard disk එකට. C hard disk එකට ගිහිල්ලා මෙතන ඔයා යන්න ඕනේ view කියන එකට. ඊට පස්සේ මෙතන show කියන තැනට ගිහිල්ලා hide items කියන තැනට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාට උලම් බලා ගන්න තියෙනවා user කියලා. ඊට පස්සේ ඔයාගේ නම තියෙනවා. ඒ නම උඩ click කරනවා double. ඊට පස්සේ මෙතන app data කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාගේ domain කියලා එකක් තියෙනවා. අන්න එතනට ගිහිල්ලා ඔයාගේ Adobe කියන හෝ ඔයාගේ video editing කරන photo ඒ වගේ edit කරන දේවල් දිනනවා නම් අන්නේ software එකේ නම පෙන්නයි. ඒ software එකේ නම උඩ click කරලා මෙන්න මේ වගේ common කියලා එකක් පෙන්නයි. අන්නේ common වලට ගිහිල්ලා මෙතන media cache කියන එකට ගිහිල්ලා එතනින් media cache file ටික delete කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මේ ටික delete කරපු හින්දා තමයි දැන් මට ඒ ටික පෙන්නන්නේ නැත්තේ. ඉතින් අන්නේ step එකත් ඔයා හරියටම මේ කියන ඔක්කොම ටික හරියට complete කරා නම් ඔයාගේ PC එක හෝ laptop එක දැන් ගොඩක් ස්පීඩ් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයා මේ step ටික හරියටම පිළිපැදියා නම් ඉතින් ඔයාට පුළුවන් ඒ විදිහටම මම කිව්ව විදිහටම කරානේ ඔයාගේ PC එක හෝ laptop එක තිබ්බට වඩා දෙගුණයකින් නැත්නම් පස් ගුණයකින් විතර ස්පීඩ් කරගන්න. ඉතින් අවුරුදු 2කින් විතර delete කරමු නැති file එදා අර common files එහෙම delete වුණාම ඉතින් ඔයාගේ PC ගොඩක් ස්පීඩ් වෙනවා. ඊට පස්සේ මේ ඔක්කොම කළා restart කරාම ඔයාටම තේරෙයි ඔයාගේ PC කොච්චර ස්පීඩ් වෙලාද කියලා. ඉතින් මතක් කරනවා තම channel එක subscribe කරලා නැත්නම් පළල තියෙන සුදු පාට subscribe button එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තාම අපේ වීඩියෝ like එකක් දැම්මේ නැත්නම් දැම්ම පළල තියෙන
ලයික් බටන් එක ක්ලික් කරලා දැන් ලයික් කරන්න. ඒ වගේම ඔයාගේ PC එකේ හිර වෙනවා කියලා නිතරම කියන එකට ඔයාගේ ඉස්කෝලේ ඔෆිස් එකේ ඒ වගේ ගොඩක් යාළුවෝ ඇති. ඉතින් ඒගොල්ලන් කියලා මගේ PC එක දැන් ගොඩක් හිර වෙනවා අඩුම ගානේ මට ෆෝල්ඩ් එකක් ඕපන් කරාම ගොඩක් වෙලා යනවා. ඉතින් ඒ වගේ ගොඩක් කතා කියන යාළුවෝ ඇති. ඉතින් යාළුවා මේ වීඩියෝ එක පුළුවන් නම් මට උදව්වක් විදියට එයාලට ෂෙයා කරන්න. ඔයාලටත් හොඳයි. එතකොට ඒ යාළුවටත් මටත් හොඳයි. ඉතින් මතක් කරනවා මේ වීඩියෝ ෂෙයා කරන්න කියලා. ඉතින් බොයිස් ඔයාලා මේ ඔක්කොම හරියටම කරලා බලන්න. හරියනවා අනිවාර්යයෙන්ම. ඉතින් තවත් සලුත් වීඩියෝ එකකින් හමු. ඔයාලට ජය වේවා.